සියලු දෙනාට සුබ දවසක්. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාට රෙජිස්ටර් වුණු ගමන් $70ක වගේ ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන් අලුතින්ම ආපු Tron coin mining කරන්න ආපු වෙබ්සයිට් එකක් ගැන. ඉතින් මේක අලුත් වෙබ්සයිට් එකක් නිසා වීඩියෝ එක අවසානයේ තෙක්ම බලලා වැඩේ දැම්ම පටන් ගත්තොත් ඔයාට හොඳ ඉන්කම් එකක් මේ තුලින් හොයන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයා channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා නැති කෙනෙක් නම් channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙලා ඉන්නත් අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා කරන්න නැතුව යමු අපි අද වීඩියෝ එකට. ඉතින් මේ වෙබ්සයිට් එකේ link එක පහළ comment section එකේ පළවෙනි comment එකේ තියෙනවා. මෙන්න මේ link එක උඩ click කරාට පස්සේ official website එකට එන්න පුළුවන්. website එකට ආවට පස්සේ ඔයාලට මේ විදිහේ page එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕන හරියට account එකක් හදා ගන්න ඕන. ඉතින් account එකක් හදාගන්න මෙතනට phone number එක දෙන්න ඕන. ඉතින් phone number එක දෙනකොට මෙතනින් country code එක තෝරගන්න තියෙනවා. හැබැයි අපේ රටට අදාළ country code එක නැහැ. ඒක නිසා country code එකක් ඔයා තෝරන්න නැතුව phone number එක බිංදුව නැතුව මෙතනින් type කරන්න. ඒකට කිසිම අවුලක් වෙන්නේ නැහැ. මෙතනට නිකන් phone number එකක් දෙන්න. ඊට පස්සේ password එකක් type කරගන්න මෙතනින්. ඊට පස්සේ password එකම ආපහු type කරන්න. password එක මතක තියාගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් invite code එක. ඔයා මගේ link එකෙන් ආව නම් මගේ invite code එක මෙතනට වැටිලා ඇති. එහෙම නැත්නම් පහ description එකේ තියෙනවා invite code එක. ඒක දාලා ඔයාලට පුළුවන් මේ වැඩේ කරගන්න. ඊට පස්සේ පහලින් verification code එකක් තියෙනවා. ඒ code එකත් මෙතනට type කරලා පහල තියෙන sign up කියන බටන් එක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලට පහසුවෙන්ම account එකක් හදාගන්න පුළුවන්. ඉතින් account එකක් හදාගත්තට පස්සේ ඔයා කරන්න ඕනේ account එකේ phone number එකයි password එකයි දීලා මේ විදියට account එකට log වෙන්න ඕන. account එක log වුණාට පස්සේ අපිට account එක මේ විදියට බලා ගන්න පුළුවන්. ඉතින් login වුණු ගමන් අපිට මේ විදියේ announcement එකක් බලා ගන්න පුළුවන්. මේ announcement එක කියවන්න මේ announcement එකේ තියෙනවා මෙයාලගේ Telegram channel එකක්. මෙන්න මේ Telegram channel එකට ඔයා join වෙන්න. ඒකට හේතුව තමයි මේ වෙබ්සයිට් එකේ මේ කම්පැනි එකේ විස්තර ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙයාලගේ අලුත් අප්ඩේට්ස් ඔයාලට ඉතාමත් ඉක්මනින් මේ group එක හරහා දැනගන්න පුළුවන්. ඊට පස්සේ මේ message එක close කරාට පස්සේ අපිට account එකේ home page එක බලා ගන්න පුළුවන්. ඉතින් account එකේ home page එකේ ඔයාලට බලා ගන්න පුළුවන් Tron balance එක විදියට Tron coin 1000ක් අපිට නොමිලේ ලබා දීලා තියෙනවා. Tron coin 1000ක් කියන්නේ USDT 70ක්. ඒ කියන්නේ රුපියල් 14000ක වගේ මුදලක් අපිට මෙයාලා නොමිලේ ලබා දීලා තියෙනවා. හැබැයි ළමයි ඔයාලා කවුරුත් දන්නවා මේ වගේ වෙබ්සයිට් වල මේ වගේ විශාල මුදලක් දුන්නට මේ මුදල අපි withdraw කරගන්න නම් අපි මේ වෙබ්සයිට් එකේ account එක active කරගන්න ඕන. account එක active කරගන්න මේ page එකේ පහළ mine කියලා තියෙනවා. ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ page එකක් තියෙනවා. මේ page එකේ මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ account එක activate කරගන්න ඔයා අඩුම Tron coin 5ක්වත් මේ වෙබ්සයිට් එකට deposit කරන්න ඕන කියලා තියෙනවා. ඉතින් ඔයාලට Tron coin 5 ඉඳන් Tron coin කැමති ප්‍රමාණයක් deposit කරන්න පුළුවන්. මම නම් recommend කරන්නේ Tron coin 50ට අඩු ප්‍රමාණයක් deposit කරන්න. ඉතින් ළමයි මේ deposit කරන මුදලට කිසිම දෙයක් වෙන්නේ නැහැ. මේ මුදල මෙතන main balance එකට එකතු වෙලා මේ මුදලට 106 බැගින් daily profit එකක් ඔයාලට ලැබෙනවා. ඔන්න ඕක තමයි මේ වෙබ්සයිට් එකේ concept එක. ඉතින් ඔයාලගේ බය නැති වෙන්නත් එක්ක මම Tron coin 50ක් deposit කරලා පෙන්නන්නම්. මම යනවා මෙතන deposit කියන tab එකට. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ page එකක් බලා ගන්න පුළුවන්. මේ page එකේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් address එකක්. මෙන්න මේ address එකට තමයි ඔයා Tron coin එවන්න ඕන. ඉතින් මේ address එකට Binance එකෙන්, PayZPay එකෙන්, Tron Link Pro ඕනම wallet එකකින් Tron coin එවන්න පුළුවන්. ඉතින් මම මේ address එක copy කරගෙන යනවා මගේ Tron Link Pro application එකට. ඉතින් ඔයාලට තාමත් මේ වගේ Tron coin ගබඩා කරගන්න wallet එකක් නැති කෙනෙක් නම් දැන් උඩ වැටෙන card එකෙන් ගිහිල්ලා ඔයාලට පුළුවන් මගේ කලින් වීඩියෝ එකක් බලලා විනාඩි 5කින් වගේ මේ වගේ wallet එකක් හදාගන්න. ඊට පස්සේ මේ wallet එකට මගේ WhatsApp number එකට message එකක් දාලා Tron coin buy කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙතන send කියන option එකට යන්න. send කියන option එකට ගිහිල්ලා දෙවෙනි කොටුවේ අර copy කරගන්නපු address එක paste කරන්න. ඊට පස්සේ පහලින් amount කියන තැන ඔයා අර website එකට deposit කරන Tron coin ප්‍රමාණය type කරන්න ඕන. ඊට පස්සේ මම පහල තියෙන confirm button එක උඩ click කරලා මගේ account එකේ password එක දීලා මේ විදිහට මේ transaction එක complete කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් balance එකෙන් Tron coin 50ක් අඩු වෙලා අර වෙබ්සයිට් එකට Tron coin 50ක් ගියා කියලා මේ විදිහේ payout proof එකක් තියෙනවා. ඉතින් දැන් ඔයා විනාඩි 15කින් විතර යන්න අර වෙබ්සයිට් එකට ගිහිල්ලා ආපහු යන්න deposit කියන tab එකට. ඊට පස්සේ පහලින් ඔයාලට බලා ගන්න පුළුවන් get the deposit amount කියලා option එකක් තියෙනවා. ඒක උඩ touch කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ deposit කරපු balance එක, ඔයාගේ deposit කරපු Tron coin ප්‍රමාණය මෙතන main balance එකට එකතු වෙලා තියෙනවා.
ඉතින් මෙන්න මේ ඩිපොසිට් කරපු ප්‍රමාණයට ඔයාට දවසකට 106 බැගින් හැමදාම ප්‍රොෆිට් එකක් ලැබෙනවා. ඔයා මේ වෙබ්සයිට් එකට ලොග් වෙන්න අවශ්‍යත් නැහැ. කිසිම වැඩක් කරන්න අවශ්‍යත් නැහැ. ඉතින් ළමයි මෙන්න මේක තමයි මේ වෙබ්සයිට් එකේ ප්‍රධාන කන්සෙප්ට් එක. මීට අමතරව අපිට පුළුවන් මේ වෙබ්සයිට් එකට අපේ යාළුවෝ ජොයින් කරලා, ඒ කියන්නේ තව කෙනෙක් ජොයින් කරලා ඒ හරහා රෙෆරල් කමිෂන් එකක් ලෙවල් 3කින් ලබා ගන්න. ඉතින් ඔයාලට මේ පේජ් එකේ පහළ ෂෙයා කියලා බටනයක් බලා ගන්න පුළුවන්. ඒකට ගියාට පස්සේ ඔයාගේ රෙෆරල් ලින්ක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ රෙෆරල් ලින්ක් භාවිතා කරලා ඔයාට පුළුවන් Facebook වල WhatsApp වල පොඩි group එකක ෂෙයා කරලා රෙෆරල් එක ජොයින් කරගන්න. ඊට පස්සේ ලෙවල් 3ක් කරහා ඔයාට ඉන්කම් ලැබෙනවා. ඉතින් අපිට කොච්චර ඉන්කම් එකක් එනවද කියලා දැන් අපි බලමු. මම යනවා හෝම් පේජ් එකට. හෝම් පේජ් එකට ගිහලා මෙතන ටීම් කියන එකට ගියාට පස්සේ අපේ ලෙවල් 3 බලා ගන්න පුළුවන්. මෙතන level 1 කියන්නේ අපේ referral link භාවිතා කරලා කෙලින්ම එන කට්ටිය. level 2 කියන්නේ level 1 එකේ ඉන්න කෙනෙක් ගෙනාවොත් තව කවුරු හරි එයා යන්නේ level 2 එකට. level 2 එකේ කෙනෙක් තව කවුරු හරි ගෙනාවොත් එයා යන්නේ level 3 එකට. ඉතින් මෙතන level 1 එකේ කෙනෙක් ගෙන්න අපිට tron coin 30ක ප්‍රමාණයක් සහ එයා deposit කරොත් 110ක commission එකක් ලැබෙනවා. ඒ වගේම මෙතන level 2 එකේ කෙනෙක්ගෙන් tron coin අපිට 20ක් ලැබෙනවා. ඒ වගේම එයා deposit කරොත් 105ක commission එකක් ලැබෙනවා. ඒ වගේම level 3 එකේ කෙනෙක්ගෙන් අපිට tron coin 10ක ප්‍රමාණයක් ලැබෙනවා. යා deposit කරොත් 102ක commission එකක් අපිට ලබා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට level 3 අපිට referral income හොයන්න පුළුවන්. ඉතින් website එක අලුත් නිසා දැම්ම වැඩේ පටන් ගන්න. ඒ වගේම Facebook එකේ පොඩි campaign එකක් කරලා referral join කරගත්තොත් ඔයාගේ ආදායමත් වැඩි කරගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු මේ වෙබ්සයිට් එකෙන් හොයන මුදල් අපි withdraw කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම යනවා මෙතන withdraw කියන ටැබ් එකට. ඊට පස්සේ මට මේ විදිහේ page එකක් එනවා. මේ page එකේ මෙතන touch කරාට පස්සේ account type දෙකක් බලා ගන්න පුළුවන්, basic සහ promotion කියලා. ඉතින් basic account එක කියන්නේ daily අපිට profit එක එකතු වෙන account එක. මෙන්න මේ basic account එකේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් withdraw limit එකක් තියෙනවා. withdraw limit එකෙන් කියන්නේ දවසකට basic account එක හරහා withdraw කරන්න පුළුවන් ප්‍රමාණය. ඉතින් මේක deposit කරපු අගේ මත තමයි depend වෙන්නේ. ඊට පස්සේ අපි යමු promotion account එකට. ඉතින් promotion account එකේ එකතු වෙන්නේ අපේ referral deposit කරාට පස්සේ එන commission එක. ඉතින් promotion account එකේ නම් withdraw limit එක unlimited, අපිට ඕන තරම් මුදල් withdraw කරන්න පුළුවන්. ඉතින් promotion account එකේ balance එක බිඳුවක් නිසා මම යනවා basic account එකට. basic account එකේ අද දවසේ මට tron coin 1.25ක් withdraw කරන්න පුළුවන්. මම මේ මුදල withdraw කරලා පෙන්නන්නම් සජීවීව. මම මෙතනට දානවා tron coin 1.25ක් කියලා. ඊට පස්සේ මගේ tron address එක මෙතනට දානවා. ඊට පස්සේ මගේ account එකේ password එක මෙතනට දානවා. ඊට පස්සේ මම මේ withdraw එක මේ විදිහට confirm කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ balance එකෙන් tron coin 1.25ක ප්‍රමාණයක් අඩු වෙනවා. ඉතින් දැන් මම යනවා මගේ tron link pro application එකට. ඊට පස්සේ මම යනවා tron wallet එකට. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් tron coin 1.25ක් මගේ wallet එකට ඇවිල්ලා තියෙනවා. මම ඒක උඩ ක්ලික් කරාට පස්සේ withdraw proof එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අර website එකෙන් withdraw කරපු සැනින් ඒ වෙලාවෙම අපිට මේ මුදල් ලබා දෙනවා. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි මේ වෙබ්සයිට් එක ගැන කියලා දෙන්න තියෙන්නේ. ඉතින් අලුත් වෙබ්සයිට් එකක් දැම්ම වැඩේ පටන් ගන්න. ඉතින් වීඩියෝ එක ගැන ඔයාලට මොකද හිතෙන්නේ කියලා පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. වීඩියෝ එක ලයික් කරන්න, වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අන්තර්ජාලයෙන් මුදල් හොයන්න කැමති කෙනෙක් නම් channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙලා ඉන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.